SBS සිංහල ගුවන් විදුලිය සමඟින්. ඔබ SBS සිංහල ගුවන් විදුලිය සමඟින්. ඔස්ට්‍රේලියාව ඉන්න බොහෝ දෙනෙක් ඔස්ට්‍රේලියාව තුළ තිබෙන විශේෂ පාරිසරික පද්ධතීන් නරඹන්න යන්න විශේෂ ඇල්මක් දක්වනවා. ඉතින් ඔස්ට්‍රේලියාවේ තියෙන මෙවැනි සුවිශේෂ පරිසර පද්ධතීන් කිහිපයක් ගැන දැනුවත් කරන්න විශේෂාංග මාලාවක් ඔබ වෙත ගෙන එන්න SBS සිංහල සේවය කටයුතු කරනවා. ඉතින් මෙහි තවත් එක් අදියරක් ලෙස අද දවසේ අපි තෝරගෙන තිබෙනවා ක්වීන්ස්ලන්ත ප්‍රාන්තයේ තිබෙන විශේෂ පරිසර පද්ධතියක් ගැන තොරතුරු ඔබ වෙත ගෙන එන්න. ක්වීන්ස්ලන්ත ප්‍රාන්තයේ තියෙන ඩේන්ට්‍රී වැසි වනාන්තර පද්ධතිය ගැන තමයි අද දවසේ තොරතුරු ගෙන එන්න අපි සූදානම් වෙන්නේ. ඉතින් ඒ සඳහා අද දවසේ අපත් සමග සම්බන්ධ වෙනවා වෙස්ටර්න් සිඩ්නි විශ්වවිද්‍යාලයේ ජීව විද්‍යා අංශයේ ආචාර්ය උපාධි ශිෂ්‍යාවක් වන රමල්කා හේෂානි කාසිගේ. ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා රමල්කා ඔබව අද දවසේ අපේ මේ සාකච්ඡාවට. ආයිබෝන් දිනේෂ්. හොඳයි රමල්කා, ඉතින් ඩේන්ට්‍රී රේන් ෆොරස්ට් ගැන තමයි අපි අද සාකච්ඡා කරන්නේ. ඉතින් මේ ඩේන්ට්‍රී වැසි වනාන්තර මේ ආදිවාසී ප්‍රජාවන් සඳහා සංස්කෘතිකමය වැදගත්කමක් තියෙනවා කියලා අපි දන්නවා. ඒ වගේම මේ එහි විශාල විද්‍යාත්මක වටිනාකමකුත් තියෙනවා. ඉතින් මේ පිළිබඳව හැඳින්වීමක් කරමින්ම අපි අපේ සාකච්ඡාව ආරම්භ කරමු. ඔව් දිනේෂ්. ඩේන්ට්‍රී ලෝකයේ පැරණිතම නිවර්තන වැසි වනාන්තරය. වර්ග කිලෝමීටර් 1200ක විහිදුණු වසර මිලියන 180ක් පමණ පැරණි ඩේන්ට්‍රී වැසි වනාන්තරය යුනෙස්කෝ ලෝක උරුමයක්ද වෙනවා. උතුරු ක්වීන්ස්ලන්ත ප්‍රාන්තයේ තෙත් නිවර්තන ප්‍රදේශයේ මොස්මන් දුර්ගයත් බ්ලූම්ස්ෆීල්ඩ් ගංගාවටත් මැදිව ඩේන්ට්‍රී ජාතික වනෝද්‍යානය තමයි මේ වැසි වනාන්තරය පිහිටන්නේ. මහාබාධක කොරල් පරය මෙහි තවත් මායිමක්. ඒ නිසාම යුනෙස්කෝ ලෝක උරුමයන් දෙකක් එකට හමුවන ලෝකයේ එකම ස්ථානීය විදියට උතුරු ක්වීන්ස්ලන්ත ප්‍රාන්තයේ මේ ඩේන්ට්‍රී වැසි වනාන්තර ප්‍රදේශයක් හඳුනා ගන්නට පුළුවන්. ඔබ පැවසූ ආකාරයටම මෙහි මුල් අයිතිකරුවන් ඔස්ට්‍රේලියාවේ විසූ ආදිවාසී ප්‍රජාවයි. පුකු යලන්ජී නමින් හඳුන්වන මේ ආදිවාසී ප්‍රජාව වසර 50,000කට වඩා අධික කාලයක් මේ ප්‍රදේශයේ ජීවත් වෙලා තියෙනවා. 1873 වසරේදී ජෝර්ජ් එල්ෆින්ස්ටන් මහතා විසින් මේ ප්‍රදේශයත් ඒ ආශ්‍රිත වූ ඩේන්ට්‍රී ගංගාවත් හඳුනා ගැනීමෙන් පසුව මේ ප්‍රදේශය ඩේන්ට්‍රී ලෙස නම් කරනවා. ඒ එවක විසූ භූවිද්‍යාඥයෙක් හා චාරුප ශිල්පියෙක් වන රිචඩ් ඩේන්ට්‍රී මහතාගේ නමින්. ඔබත් අපිත් හැමෝම අඳුරන පරිසරයට ඉතාමත්ම ඇලුම් කරන බ්‍රිතාන්‍ය සංනිවේදකයෙක් වන සර් ඩේවිඩ් ඇටන්බරෝ මහතා පවා මේ ඩේන්ට්‍රී වැසි වනාන්තරයට පැමිණි අවස්ථාවේදී ඔහු මේ සුවිශේෂී පරිසර පද්ධතිය ලෝකයේ ඇති අසාමාන්‍ය සුවිශේෂී ස්ථානයක් විදිහටයි නම් කරන්නේ. ඒ මෙහි ඇති සංස්කෘතික වටිනාකම වගේම සුවිශේෂී ශාක හා සත්ත්ව පරිසර පද්ධතිය නිසාමයි. හොඳයි රමල්කා, ඉතින් මේ ඩේන්ට්‍රී වැසි වනාන්තරය එහි ජෛව විවිධත්වය සඳහා ප්‍රසිද්ධියක් උසුලනවා කියලා අපි දන්නවා. ඉතින් මෙහි දක්නට ලැබෙන සුවිශේෂී ශාක සහ සත්ව විශේෂ කිහිපයක් ගැන තොරතුරු දැනගන්නත් අපි කැමතියි. අනිවාර්යයෙන්ම දිනේෂ්. මේ ඩේන්ට්‍රී වැසි වනාන්තර පද්ධතිය හරියට සජීවී කෞතුකාගාරයක් වගේ. ඒකට හේතුව තමයි එහි පවතින ඉතාමත්ම දුර්ලභ වටිනාකමින් යුක්ත වූ ශාක හා සත්ව ප්‍රජාව නිසා. ඔස්ට්‍රේලියාවට ආවේනික වූ ශාක අතුරෙන් 2800 ගණනකට වඩා ඉපැරණි ශාක සංඛ්‍යාවක් ඩේන්ට්‍රී තුලින් අපිට හඳුනා ගන්නට පුළුවන්. මේ අතරින් ශාක විශේෂ 19ක්ම ලෝකයේ ප්‍රාථමික ශාක විදියට හඳුන්වන ශාක තමයි තියෙන්නේ. විශේෂයෙන්ම කියන්න ඕනේ රාත්‍රියට දිදුලන පැලෑටි වගේම බුල් කවුරි වැනි මීටර් 50ක් දක්වා උසින් වර්ධනය වෙන්න පුළුවන් ලෝකයේ ඉතාමත්ම උස නිවර්තන ශාක කොට්ටාශ පවා ඩේන්ට්‍රී තුලින් හඳුනා ගන්නට පුළුවන්. ඊටත් වඩාම ප්‍රාග් ඓතිහාසික යුගයට අයත් මල් පිපෙන ශාකයක් වන සාමාන්‍ය ව්‍යවහාරයේ ඉඩියට් ෆෘට් විදිහට හඳුනා ගැනෙන ශාකය පවා ඩේන්ට්‍රී තුලින් හඳුනා ගන්නට පුළුවන්. ශාක විශේෂ විතරක්ම නෙමෙයි ඔස්ට්‍රේලියාවට අනන්‍ය වූ
සත්ව විශේෂ රාශියකුත් මේ වැසි වනාන්තරයේ නිවහනක් කරගෙන තියෙනවා. ඔස්ට්‍රේලියාවට අයත් ගෙම්බන් විශේෂ, උරගයින්, වවුලන්, සමනල විශේෂ වගේම පක්ෂී විශේෂ රාශියකුත් ඩේන්ට්‍රී තුලින් අපිට හඳුනා ගන්නට පුළුවන්. Southern Cassowary, dainty river ringtail possum, musky-rat kangaroo වගේ සතුන් ඩේන්ට්‍රී තුල පමණක්ම හමුවන සත්ව විශේෂ වෙනවා. හොඳ රමක. ඉතින් අවසාන වශයෙන් අපි දැනගන්න කැමති මේ ඩේන්ට්‍රී වැසි වනාන්තර මුහුණ දෙන විශාලතම අභියෝග මොනවද කියලාත්. අනිවාර්යෙන්ම දිනේෂ්, ඕනෑම පරිසර පද්ධතියකට බලපාන්න පුළුවන් සාමාන්‍ය අභියෝග වලට ඩේන්ට්‍රීත් මුහුණ දෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ කාලගුණික විපර්යාස, උෂ්ණත්වයේ වෙනස් වීම, වර්ෂාපතනයේ වෙනස් වීම, මේ සියල්ලම එහි ඇති ශාක හා සත්ව ප්‍රජාවට බලපෑම් ඇති කරන්නට, ව්‍යාප්තියේ සංඛ්‍යාවේ වෙනස්කම් ඇති කරන්නට හේතු වෙනවා. මීට අමතරව ආක්‍රමණශීලී ශාක වගේම ආක්‍රමණශීලී සතුන්ගෙනුත් මේ පරිසර පද්ධතියේ වෙසෙන ජීවීන්ට බලපෑම් ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ සුනකයින් සහ නිවෙස්වල ඇති කරන වෙනත් ගෘහාශ්‍රිත සතුන් නිසාත් බලපෑම් ඇති වෙනවා වගේම ජනාවාසීකරණය වීම නිසා රථ වාහන සහ ඒවායේ ශබ්ද, වේගයෙන් පදවන මෝටර් බයිසිකල් මේවා නිසාත් මෙම සත්ව ප්‍රජාවට බලපෑම් ඇති වෙන්න පුළුවන්. ජනාවාසීකරණය වීමත් එක්කම බලපාන තවත් කාරණයක් තමයි වනාන්තර එලි කිරීම, ඒ වගේම විවිධ ඉදිකිරීම් කටයුතු, සංචාරක කර්මාන්තයට ආශ්‍රිත ඉදිකිරීම් කටයුතු මේවා නිසාත් මේ ශාක හා සත්ව ප්‍රජාවට සඳහාම වෙන්වෙච්ච ඉඩ අහිමි වීමෙන් උන්ගේ සංඛ්‍යාවේ ව්‍යාප්තියෙත් වෙනස්කම් රාශියක් සිද්ධ වෙන්න පුළුවන්. මෙවැනි අභියෝග සහ තර්ජන හඳුනා ගැනීමත් සමගම විවිධ වූ පරිසර සංරක්ෂණ වැඩසටහන් රාශියක් දැනටමත් ඩේන්ට්‍රී වැසි වනාන්තර පරිසර පද්ධතිය ආශ්‍රිතව ක්‍රියාත්මක වෙමින් පවතිනවා. සංචාරකයෙක් විදියට හෝ පරිසරවේදියෙක් එහෙමත් නැත්නම් පර්යේෂකයෙක් විදියට ඔබටත් මටත් මේ වැඩසටහන් වලට සම්බන්ධ වීමේ අවස්ථාව තියෙනවා. මෙවැනි දුර්ලභ වූ පරිසර පද්ධතීන් සංරක්ෂණය කිරීම ඔබෙත් මගෙත් වගකීමක් බව මතක තබාගෙන කටයුතු කරනවා නම් අදින් වසර දසදහස් ගණනකට පසුවත් මෙවැනි පරිසර පද්ධතීන් ඉතාම සුරක්ෂිතව සංරක්ෂිතව තිබෙනවා නොඅනුමානයි. හොඳයි. ඉතින් ඕස්ට්‍රේලියාවේ තියෙන සුවිශේෂී පාරිසරික පද්ධතීන් ගැන තොරතුරු ඔබ වෙත ගෙනෙන විශේෂාංග මාලාවේ ක්වීන්ස්ලන්ත ප්‍රාන්තයේ ඩේන්ට්‍රී වැසි වනාන්තර පද්ධතිය ගැන සුවිශේෂී තොරතුරු රැසක් ඔබ වෙත ගෙනෙන්න SBS සිංහල සේවය අපි කටයුතු කළා. ඉතින් ඒ සඳහා අද දවසේ අපත් සමග සම්බන්ධ වුණේ වෙස්ටර්න් සිඩ්නි විශ්වවිද්‍යාලයේ ජීව විද්‍යා අංශයේ ආචාර්ය උපාධියක් හදාරන රමල්කා හේෂානි කාසිගේ. ඉතින් අද දවසේ සාකච්ඡාවේ අවසානයේට අපි ඇවිල්ලා ඉන්නවා. ඉතින් නැවතත් මෙවැනිම විශේෂාංගයකින් හමුවන බලාපොරොත්තුවෙන් අද අපි ඔබෙන් සමුගන්නවා. ඉතින් බොහොම ස්තුතියි රමල්කා මේ තොරතුරු බෙදා හදා ගන්න අද දවසේ අපත් සමග එකතු වුණාට. ස්තුතියි දිනේෂ්. ඔබ SBS සිංහල ගුවන්විදුලිය සමගින් ලයික් කරන්න, ෂෙයා කරන්න, අදහස් ප්‍රකාශ කරන්න. SBS සිංහල Facebook පිටුව ෆලෝ කරන්න.